කියලා පිළිගන්නවා DIY bro YouTube channel එකට ඔයාලා හැමෝම අප්බරම් 12 ටෙස්ටර් එකක් හදාගන්න ඉතින් වාහන රිපෙයාර් කරන කට්ටියට ගොඩක් වැදගත්. අපිට ඕනේ න normal ටෙස්ටර් එකක්. මේ විදිහේ ටෙස්ටර් එකක් ඕනම තැනක ගන්න දිනවා. ඊටදී හොඳ ටෙස්ටර් එකක් ගත්තත් හොඳයි. මේක පෙන්වන්න ඕනේ හින්දා හදන්නේ. මේ වගේ flexible wire එකක් පාර දෙකේ wire ඇති වෙනකන් හැමතැනම හොයා ගන්න දිනවා. මේ වගේ පරණ සර්කිට් එකක් වගේම LED එකක් ගන්න ඕන අපිට 1K රෙජිස්ටර් එකක් ගන්න ඕනේ. පරණ එකකින් ගාරවල ගමු. ඒක ඔයාලටත් හදා ගන්න ලීසි. මුලින්ම අපි පොඩ්ඩක් මේ බඩු පැත්තකින් තියලා ටෙස්ටර් එක ගලව ගමු. ඒ විදිහට කැලි කරලා ඉතින් ටෙස්ටර් එකේ බල්බ් එක 230 වෝල්ට් බල්බ් එක 230 වෝල්ට් වලට ගැලපෙන විදිහට හදපු බල්බ් එක.
විදිහට ඇතුළටම තල්ලු කරගමු. මේ විදිහට ඇතුළටම තල්ලු කරගත්තට පස්සේ අපිට මේ එක කණුවක් ඇතුළට එළියට නමා ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් අනිත් කණුවක් මේ විදිහට එළියට නමා ගන්න පුළුවන් රේස්ට් එකේ කණුව. ෆියුස් එකක් ඉදිරියට ඉන්න විදිහට අපිට මේ විදිහට කප් දෙකම වහගන්න පුළුවන්. प्लास्टिक के पड़ेगा एमिनो हेडविनो ये जैसा बल्ब भी अगली बार उन्होंने पास पेंट दिया बल्ब की वेडी कर रहा है बाला मोबी के पार्टी ना दिखी रिश्ते ना 12 वोल्ट दीला within 12 बैटरी है मल्टीमीटर में बालों में सलाम वोल्ट 2 लाख दिया දාගත්තු බල්බ් එක වෝල්ට් 12න් පත් වෙනවද කියලා බලාගන්න ඉස්සෙල්ලා. එක පැත්තකට විතරයි පත් වෙන දැනගෙන බල්බ් එක පත් වෙනවා. මේ වගේ ෆ්ලෙක්සිබල් වයර් එකක් අරගෙන පාට දෙකේ වයර් එක ගලව ගන්නවා මේ විදිහට එක පාට. අපිට ඉස්සරහින් අරගෙන දන පැත්තේ ඉන්න අපි ගලව ගන්නේ නිල් පාට වයර් එකක් ඉඳලා අපි ක්ලික් කරන්න ඕනේ රිනේ එකට ඉන්න. අපිට නිල් පාට වයර් එකක් තිබ්බ ගොඩ ලේසි. මේ විදිහට ට්‍රේ අරගෙන මුදුනේ පුංචි ඉලක්ක දාගන්න වයර් එක ඇතුළට දාගන්න පුළුවන්. අපිට මේ වහන කප්පේ මුදුනේ ගන්න බෑ මොකද ඒ පැත්තට බරක් ආපු ගමන් මේ ටෙස්ටරෙන් ගැලවිලා යනවා කප් එක. අලවගත්ත සාර්ථක නෑ. ඒකයි මම මේ විදිහට පැත්තකින් සිදුරක් කියලා ගන්නවා. बल्ब मार कर गलव गन पैच एक नीलपाट वायर की क्लिप अब वाहन चेक करने रिने संबंध जगड़ कुरियरी रिने लेसी में क्लिक कर चेक करा वायर का चेक करा इन्हें कोई है क्लिप पर गाने लेज़ी इंटा में इधर कपड़े क्लिप पर पास है अटा हमने ना दोबारा कर पड़ा
අපි මේ ටෙස්ටරේට වයර් එක දාගන්න සිදුරක් දාන බෞද්ධකින් විද ගන්න පුළුවන්. ඒකල පේපර් කටර් එකකින් උඩට ඇරීමෙන් එන කෑලි කපන්න පුළුවන්. ඒකල ස්ක්‍රීන් එකට මෙන්න මේ විදිහට තමයි අමුණ ගන්නේ. ස්ක්‍රීන් එක පොඩ්ඩක් ඇද ගන්න මේ විදිහට. මේ කෑල්ල දාන්නේ අපි මේක රෙජිස්ටර් එකක් විදිහට වැඩ ගන්නනේ. අර ඉස්සෙල්ලා තිබුණ බල්බ් එකට රෙජිස්ටර් එකක් විදිහට වැඩ ගන්න. ඒක දැම්මොත් අපි මේ බල්බ් එක පත් වෙන්නේ නැහැ. මේ විදිහට බල්බ් එක ඇතුළට දාලා ස්ක්‍රීන් එක විතරක් දාන්න පුළුවන්. ස්ක්‍රීන් එක පොඩ්ඩක් ඇදගත්තාම ටියුස් එකකින් මේ විදිහට ඇතුළට දාගන්න පුළුවන්. ඉතින් හරි දාගන්න පුළුවන්. එහෙම ඇතුළට ටිකක් අතර හිට් නිදිට ඇතුළට දාගෙන අපි කප් එක වහගමු. ग्राइंडर का पाँच कलर उड़ करना
මේ විදිහට ගම් ටිකක් දාගත්තාම කොහොමද ගැලවෙන්නේ එළියත් උඩරම තියෙන පැහැදිලි සාර්ථක වැඩ මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් subscribe කරන්න, like කරන්න, share කරන්න